Kitchen Top Tricks. ආයුබෝවන් සුබ දවසක්. කිචන් ටොප් ට්‍රික්ස් වෙත ඉතාමත් ආදරෙන් ඔයාව පිළිගන්නවා. ඔන්න අද මං ඔයාට අරන් ආවා කිරිබත් පාන් රොටි විතරක් නෙමෙයි පාන් පෙතිවල මැදට ගාලත් කන්න පුළුවන් රසම රස ලුණු මිරිස් රෙසිපි එකක්. ඉතින් මේ ලුණු මිරිස් රෙසිපි එක මැලේසියන් ජාතිකයින් අතර ගොඩාක් ප්‍රසිද්ධයි. රස වැඩියෙන් සැර ගොඩක් අඩුවෙන් කන්න කැමති කෙනෙක්ට මේ ලුණු මිරිස ගොඩාක්ම වැදගත් වෙයි. ඔන්න ඉතින් සැර අඩුවෙන් කන්න කැමති ඔයාගේ ගෙදර ඉන චූටි බබාලට එහෙම මේ ලුණු මිරිස හදලා දෙන්න. ලුණු මිරිස හදනකොට ටිකක් වැඩිපුර හදාගත්තොත් ඔයාගේ වීක්ලි මීල් ප්ලෑන් එකට උනත් මේ ලුණු මිරිස යොදා ගන්න පුළුවන්. එහෙනම් බලමු මේ ලුණු මිරිස් එක හදාගන්න අවශ්‍ය කරන්නේ මොනවාද? කොහොමද මේ ලුණු මිරිස් එක හදාගන්නේ කියලා. මැලේසියන් ලුණු මිරිස හදන්න අපි භාවිතා කරන්නේ මිරිස් කරල්. මම මෙතන අරගෙන තියෙනවා මිරිස් කරල් 30ක් විතර. මේ මිරිස් කරල් මම පෙර සකසා ගැනීමක් සිදු කළා. මේ මිරිස් කරල් වල නටුව ඉවත් කරලා මිරිස් කරලේ තියෙන ඇට ටික සේරම මම ඉවත් කළා. ඒ ඉවත් කරලා සාමාන්‍ය ජලයේ පැයක් විතර මම පෙඟෙන්න තියලා තමයි මේක අරගෙන තියෙන්නේ. මිරිස් කරල් ටික ජලයේ පෙඟෙන්න ඕනේ ග්‍රයින්ඩ් කරගන්න ලේසි වෙන්න. ඉතින් මම මෙතන අරගෙන තියෙනවා මිරිස් කරල් 30ක් විතර. ඉතින් මම මේ ගත්ත ප්‍රමාණය අද මගේ ලුණු මිරිස හදන්න අරන් තියෙන්නේ වීක්ලි මීල් ප්ලෑන් එකට ප්‍රමාණයක් අයින් කරන්නත් ඒ වගේම අද හදන කිරිබත කන්නත් තමයි මම දෙකටම තමයි මේ අවශ්‍ය කරන ද්‍රව්‍යයන් ටික අරගෙන තියෙන්නේ. ඉතින් අපි මේ ගන්න මිරිස් කරල් ප්‍රමාණය තීරණය කරන්නේ සාමාන්‍ය ප්‍රමාණයේ බීලුණු ගෙඩි එකකට සහ තක්කාලි ගෙඩි එකකට මිරිස් කරල් 15ක් කියන අනුපාතය අනුව. ඉතින් ඔයාට ඒ අයිඩියා එකනොත් මේ ගන්න මිරිස් කරල් ප්‍රමාණය තීරණය කරන්න පුළුවන්. ඊළි හාල් මැස්සන් 15ක් විතර පොඩියට කපලා ගැඹුරු තෙලේ බැදලා මෙතන මම අරගෙන තියෙනවා. ඒ වගේම ඇට ඉවත් නොකර පොඩියට කපාගත්ත තක්කාලි ගෙඩි දෙකක්. සාමාන්‍ය ප්‍රමාණයේ බීලුණු ගෙඩි දෙකක් පොඩියට කපලා අරගෙන තියෙනවා. ජලයේ සල්පයක් අරගෙන තියෙනවා. රසය අනුව ලුණු, උක්කු පොල් කිරි මේස හැඳි 3ක්, ඒ වගේම සියඹලායුෂ මේස හැඳි 2ක්, සුදු ලුණු මේස හැන්දක් විතර, පොල් තෙල් ටිකක්, සීනි පොඩ්ඩකුත් ඕනි කරනවා. ඉතින් අද මට මෙතන තියන්නේ ඒක අමතක වුණා. ලුණු මිරිස හදාගන්න මුලින්ම මම කරන්නේ ග්‍රයින්ඩර් කප් එක අරගෙන මම ගත්ත වියලි මිරිස් කරල් ටික සේරම ග්‍රයින්ඩර් කප් එකට දානවා. බදලා අයින් කරගත්ත හාල් මැස්සන් ප්‍රමාණයෙන් භාගයක් අරගෙන ග්‍රයින්ඩර් කප් එකට දාගන්නවා. මම ගත්ත සුදු ලුණු ප්‍රමාණයෙන් මේස හැන්දක් ග්‍රයින්ඩර් කප් එකට දාගන්නවා. ද්‍රව්‍යයන් ටික ග්‍රයින්ඩ් කරගන්න ලේසි වෙන්න ජලයේ මේස හැඳි දෙකකොත් මම ග්‍රයින්ඩර් කප් එකට දාගන්නවා. දැන් මේ ද්‍රව්‍යයන් ටික හොඳින් ග්‍රයින්ඩ් කරගන්නයි තියෙන්නේ. කෑලි පොඩ්ඩක්වත් හිටින් නැති වෙන්න හොඳින් ග්‍රයින්ඩ් කරගන්න. ද්‍රව්‍යයන් ටික ග්‍රයින්ඩ් කරගත්තයින් පස්සේ මම තාච්චියක් ලිපේ තියලා ඒකට පොල් තෙල් මේස හැඳි දෙකක් විතර දාගන්නවා. තෙල් ටික හොඳින් රත් වුණයින් පස්සේ මම ග්‍රයින්ඩ් කරගත්ත පේස්ට් එක තෙල් වලට එකතු කරලා හොඳින් බැද ගන්නවා. ග්‍රයින්ඩ් කරගත්ත chili paste එක සාමාන්‍ය ගින්දරේ විනාඩි 3ක් 4ක් විතර හොඳින් පිස ගන්න ඕනි. ඉතින් විනාඩි 3ක් 4ක් විතර පිස ගත්තයින් පස්සේ තමයි අපි පොඩියට කපාගත්ත බීලුණු ගෙඩිය තාච්චියට එකතු කරගන්න ඕනේ. ඉතින් බීලුණු ගෙඩියත් තාච්චියේ හොඳින් කලවම් කරගනිමින් පොඩි වෙලාවක් මේක බැද ගන්න. ලුණු ටික මැලවිලා යන ප්‍රමාණයට බැදුනා නම් හොඳටම ඇති. ඉතින් මේ ලුණු මිරිස පිස ගනිද්දි ඔයා ගොඩක් කල්පනාවෙන් ඉන්න. ඔයාගේ ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන්ම තියාගන්න වග බලා ගන්න. කපාගත්ත බීලුණු ටිකත් හොඳින් තාච්චියේ මැලවුණයින් පස්සේ මම පොඩියට කපාගත්ත තක්කාලි ගෙඩි දෙක සහ ඉතුරු කරගත්ත හාල් මැස්සන් ටික මම මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ රසය අනුව ලුණු මම ලුණු කුඩු මේස හැන්දක් විතර එකතු කරගන්නවා මම ගත්ත ප්‍රමාණය අනුව. සීනි මේස හැඳි 1/4ක් විතර දාගන්නවා. සියඹලායුෂ මේස හැඳි 2ක් දාගන්නවා මේ පේස්ට් එකට.
නැවතත් මද ගින්දරේ පොඩි වෙලාවක් මම මේක පිස ගන්නවා. ගින්දර ගොඩාක් අඩු කරලා තියාගන්න වගේ ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන්ම තිබුණා නම් තමයි හොඳ මේ වෙලාවේ. ඉතින් මද වෙලාවක් විසගත්තයින් පස්සේ ඔයාට පුළුවන් මේකේ රසය අනුව ලුණු සීනි වගේම ඇඹුල් රසය ඇද්ද කියලා බලලා නැවතත් අවශ්‍ය ප්‍රමාණයකට එකතු කරගන්න. ඉතින් මම නැවතත් සීනි මේස හැඳි භාගයක් ඒ වගේම චීඹලයිස මේස හැඳි භාගයක් එකතු කරගන්නවා. ඉතින් ලුණු මිරිස පිසගෙන අවසානයේදීම අපි කරන්නේ අපි ගත්ත පොල් කිරි ටික එකතු කරගන්න එක. ඉතින් මේ ප්‍රමාණය අනුව පොල් කිරි මේස හැඳි 3ක් විතර මම එකතු කරගන්නවා. ඉතින් පොල් කිරි ටිකත් එකතු කරගත්තයින් පස්සේ විනාඩි 2ක් විතර මේක නැවතත් පිස ගන්න. ඉතින් මේ ලුණු මිරිස කිරිබත් වඩේ රොටි විතරක් නෙමෙයි පාන් වල මැදට ගාලත් කන්න පුළුවන් හරිම රසයි. ඔයාට මතකයිනේ අපි මේ ලුණු මිරිස හදන්න ගත්ත මිරිස් කරල් වල මැද තියෙන ඇට ටික සියල්ලම ඉවත් කරලා තමයි හැදුවේ. ඒ හින්දා සැර ගොඩක් අඩුවෙන් කන්න කැමති කෙනෙක්ට ගොඩාක්ම යෝග්‍ය ලුණු මිරිස් රෙසිපි එකක්. ඒ වගේම මේකේ රසත් ඉතාමත්ම උපරිමයෙන් තියෙනවා. ඉතින් හරිම රස රෙසිපි එකක් මම ගොඩක් ආසාවෙන් කන රෙසිපි එකක් මේ ලුණු මිරිස් රෙසිපි එක. ඉතින් ඔයත් එක්ක බෙදා ගන්න හිතුණා මේ රෙසිපි එක. ඉතින් එහෙනම් try කරලා බලන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා ඔයාට. ඒ වගේම තමයි ඔයාට වැඩිපුර ටිකක් මේ ලුණු මිරිස හදා ගන්න පුළුවන් වුණා නම් මේක සීතකරණයේ ගබඩා කරලා තියන්නත් පුළුවන් ඔයාට නැවත පරිභෝජනය සඳහා. සාමාන්‍යයෙන් සති 2ක් විතර කාලයක් මේ ලුණු මිරිස ඔයාට සීතකරණයේ ගබඩා කරලා ආහාරයට ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා රයිස් එකක් එහෙම හදන වෙලාවක මේ ලුණු මිරිස් එක පාවිච්චි කරන්න පුළුවන් chili paste එක වෙනුවටත්. ඉතින් මගේ channel එක subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්නවාට ගොඩාක්ම ස්තුතියි. ඒ වගේම තාමත් ඔයාට මගේ channel එක subscribe කරන්න බැරි වුණා නම් subscribe කරන්න. ඒ වගේම මේ ළඟම තියෙන bell icon එක click කරලා notification on කරන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාට නොවරදවාම බලන්න පුළුවන්. එහෙනම් මේ වගේ අලුත් රෙසිපි එකක් සමගින් හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඔයාට සුබ දවසක්.